මම කැමැති. எனக்கு பிடிக்கும். මම කැමැති. எனக்கு பிடிக்கும். මම ඔයාට කැමැති. எனக்கு உங்களை பிடிக்கும். මම ඔයාට කැමැති. எனக்கு உங்களை பிடிக்கும். මම කියන්නේ நான். උන්නට நான் பிடிக்கும் කියලා කියන්න නෑ. right? எனக்கு பிடிக்கும் කියලා තමයි කියන්න ඕනේ. right? දෙවෙනි එක මම දන්නවා. எனக்கு தெரியும். මම දන්නවා. எனக்கு தெரியும். මම ඒ ගැන දන්නවා. எனக்கு அதை பற்றி தெரியும். මම ඒ ගැන දන්නවා. எனக்கு அதை பற்றி தெரியும். මම කියන්නේ நான் ඒ වුණාට நான் தெரியும் කියලා කියන්නෙත් නෑ. right? எனக்கு தெரியும் කියලා තමයි කියන්න ඕනේ. right? කැමැති සහ දන්නවා මේ වචන දෙකේම භාවිතා කරති විතරයි මේ ගැටලුව තියෙන්නේ. right? ඒ නිසා මේක හොඳටම මතක තියාගන්න. මේ වීඩියෝවෙන් ප්‍රයෝජනව තියෙනවා නම් ලයික් කරන්න. දමළ භාෂාව හරි විදිහට කතා කරන්න ඔයා කැමති නම් මේ YouTube channel එක subscribe කරලා bell button එක click කරලා තියාගන්න. thank you.